මම මදුෂික සඳරුවා 2016 අවුරුද්දේ IT එක කොමර්ස් වලින් A level කරලා තමයි මම කැම්පස් සිලෙක්ට් උනේ. දැනට accounting department එකේ 3rd year එකේ ඉගෙන ගන්නවා. IT subject එක මම තෝරගත්තේ business studies වෙනුවට. accounting econ වලට අමතරව IT තෝරා ගැනීම නිසා මට විශ්වවිද්‍යාල සුදුසුකම් ලැබීමේදී ඒක මහ කුකුලක් වුණා. IT වලට මම ක්ලාස් ගියේ වරුණ සර් ගාවට. මට සර්ව හම්බුනේ අවුරුද්දකට විතර පස්සේ. ඒ කියන්නේ 2015 අගෝස්තු වගේ. ඒ වෙද්දි මම IT වල හිටියේ උගාක් දුර්වල මට්ටම. ලකුණු 30ක් 40ක් වගේ තමයි වාර විභාගෙදී මට හම්බුනේ. ඊට පස්සේ මම සර් ගාවට ගියාම සර්ගේ තියරි රිවිෂන් ඔය එක මට තේරුණා මේක දෙයක් කරන්න පුළුවන් කියලා. කැම්පස් ඉහිනේ අතහැරපු එක්කෙනෙක් විදිහට මට එතෙන්දී ලැබිච්ච දේ මට කියා ගන්න අමාරුයි. මම ඊට පස්සේ සර්ගේ රිවිෂන් ඔය තියරි ක්ලාස් දෙකටම ගිහියා. සර් අපිට වඩා දෙයක් සර් උත්සාහ කරා අපිට දෙන්න. ඒ කියන්නේ අපි දැරුව වෙහෙසට වඩා වැඩි වෙහෙසක් සර් දැරුවා. මට මතකයි සමහර දවස්වලට අපි ක්ලාස් 10 විතර වෙනකම් පේපර්ස් කරනවා. හැම පේපර් එකක්ම සර් හෝම්වර්ක් විදිහට ඒ දවස්වල දුන්නේ නැහැ. හැම පේපර් එකක්ම අපිව ධම්මලා මෙහිදී කෙරෙව්වා. හැමදාම අපි පේපර් එකක් කරනවා හැම සතියෙම පාස් පේපර් එකක්. ඒක කියන්නේ මම අද මෙතන ඉන්නේ ඒ සර් ඒ කරපු දේවල්. IT හින්දා මගේ සෙක්කෝ එක සෑහෙන්න වැඩි වුණා. මම කොළඹින් 51 වුණා. අයිලන්ඩ් 109. මං හිතන්නේ මං ඒක ලැබුවේ ඔය IT කියන සබ්ජෙක්ට් එක තෝරා ගැනීමත් සර් ගාවට ක්ලාස් ගිය එකත් මම. මගේ නම ශාන්ත බුද්ධ කළුආරච්චි 56 74 ගන්න විෂය අංකයෙන් ඉංජිනේරු තාක්ෂණ වේදේ විෂය ධාරාව යටතේ පෙනී සිට ඒ සාමාර්ථයක් සහ B සාමාර් දෙකක් ලබා ගැනීමෙන් දිස්ත්‍රික්කයේ 5 වෙනි ස්ථානය ලබා ගැනීමට මට හැකි වුණා. දැනට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ ප්‍රථම වර්ෂයේ ශිෂ්‍යයෙකු ලෙස ඉගෙන ගනිමින් සිටිනවා. ඇත්තටම වරුණ සර් ගැන කිව්වේ මට මගේ හොඳ යාළුවෙක්. ඒ යාළුවා ගැන තියෙන විශ්වාසය මම පන්තියට සහභාගී වුණේ. වරුණ සර් හැම පාඩමක්ම ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් විදිහට සරලම තැනින් ඉවර කරනවා. logic gate, python, pseudocode වැනි හැමෝටම තේරුම් ගන්න අමාරු පාඩම් මම ගොඩදාග කරන සෙයින්ද. ඒ අද්දකින් පාදක කරගෙන ඒ ලෙවල් ගන්න නංගියට හරි මල්ලියට හරි නිර්දේශ කරන්න හොඳම පන්තියක් තමයි මේ පන්තිය. කොළොම්තොට හොඳම ICT පන්තිය වරුණ දනංජය උසස් පෙළ නව පන්ති ආරම්භය රොටරි නුගේගොඩ සැසිර පිළියන්දල. පළමු දින නොමිලේ ඔන්ලයින් ක්‍රමවේදයන් ඔස්සේ මල්ටිමීඩියා තාක්ෂණය ඔස්සේ කොළඹ පුරවරයේ ඉහළම සමත් ප්‍රතිශතයට උරුමකම් කියන්නට එක්වන්න අප සමග වැඩි විස්තර සඳහා අමතන්න 07 1 98 40 686